පලාස් සමහ දිවිස්ස කාලයේච දූෂණය ඒ ආකාරයෙන්ම අවුරුදු 4ක් තිස්සේ අයිමත් වෙනවා. පලාත් ආදාගොස් දැනුවත්ද කෝටි 300කට වැඩි. ආණ්ඩුකාරතුමාගේ නොහැකියාව රජයේ ආයතන මේ පට්ට හොරු ටික එනවල් නැතුව. මේකට ගොඩනැගීමේ සිහිනය. එයා ඉන්නේ එනළුම් බල්ල පැතින් කියන විතරයි. රුපියල් ලක්ෂ 5 5 සහ ලක්ෂ 10 ලෝල්. නායකක විශාල ප්‍රමාණයක් දෙනවා තමන්ගේ දේශපාලන හෙංචයියන්. මේවා ගෙවන්නේ මේවට නඩු ගන්න කියලා. සම්පත කොමසස්තුමේ මේ පැය ගහන ගම් ඉන්නේ. අපිට මේ මාධ්‍ය සහය ඕනේ. දරුවෝ අහනවා අම්මේ අම්මට අර මොකක් දාදින් නඩුව? තාත්තේ තාර මොකක් දාදින් නඩුව? ඒක විතරයි බයි. අරගෙන කරලා සිස්ටම් චේන්ජ් එකක් නිල්ලි. කොහොමද ඒක ලොකු කතා කිව්වද? ඊට පස්සේ දැන් මේ මැතිවස කල් දාලා පලස්සා මැතින කල් දාලා පලප්පාර මැතින කල් දාලා කියනවා නාස්තිය සඳහා නාස්තිය අඩු කරනවා කියලා. හැබැයි පලාස් සමහ දිවිස්ස කාලයේච දූෂණය ඒ ආකාරයෙන්ම අවුරුදු 4ක් තිස්සේ අයිමත් වෙනවා. නගර සභාව ඉස්සරහ හැදලා ඒ කාලෙ තිබ්බේ ටෙන්ඩර් මගදී ඔක්කොම ටික තාම වෙනවා. ඒක නවත්තන්න කිසිම උවමනාවක් නැහැ. සරල උදාහරණයක් ගත්තොත් එහෙම බස්නාහිර පළාත තුන පළාත් ආදායම් දෙපාර්තමේන්තුව කියලා දෙයක්. මේ පළාත් ආදායම් දෙපාර්තමේන්තුවේ කොමසාරිස්වරියක් ඉන්නවා. මේ පළාත් ආදායම් දෙපාර්තමේන්තුවේ කරන්නේ රජයෙන් ලැබෙන්න ඕන මුද්‍ර ගාස්තු අපි ඔක්කොම එනකොට නිසියාකරු ලැබෙන දේ පරික්ෂා කරනවා. 2020 ගේන 2023 ගත්තම මේ අවුරුදු තුනට බස්නාහිර පළාතේ පළාත් ආදායම් දැනුවත්ද රජයට අහිමි කරපු ආදායම කෝටි 300කට වැඩි මුද්‍ර ගාස්තු. ඉතුමේ දැනුවත්ද හිතවත් කෙනෙක් ආව ගම මුද්‍ර ගාස්තු ලක්ෂ 50ක් වටන ලක්ෂ 5ක් අරගෙන ලක්ෂ 25ක් අපහරින. ඒ පලාසභාවේ ක්‍රියාත්මක නැහැ. හැබැයි පලාසභාවේ ඉඳන් අධිකාරි බලය දෙන කාට? බස්නාහිර පළාත ආණ්ඩුකාරතුමාට. සුදුසු නැති පුද්ගලයෝ අනවශ්‍ය තැන්වලට පත් කරාම සිදුවන රටේ වෙන පරිහරණය තමයි මේ කියන්නේ. බස්නාහිර පළාත ආණ්ඩුකාරතුමා ගත්තම මේ රට වැඩදායි පුද්ගලෙක් නෙමෙයි. මේ හොරකම් බස්නාහිර පළාත්වල හොරකම් නැවැත්වුවොත් රටට එක අවුරුදුක බිලියනයක් ඉතුරු කරන්න පුළුවන්. රුපියල් බිලියනයක්. ආණ්ඩුකාරතුමාගේ නොහැකියාව සහ උවමනා නැතිකම සහ නිකන් අර ගෙදර උදේ ලස්සන හවස ගෙදර ප්‍රතිපත්තියෙන් නින්දා රුපියල් බිලියනයක් බස්නාහිර පළාත් සභාවෙන් මේ රටට අහිමි වෙනවා. ආදායම අහිමි වෙනවා. රජයේ රෝණ ආයතනය කතා කරනවා මේ රජයේ ආයතන නම් මේ පට්ට හොරු ටික එනවල් නැතුව මේ රට ගොඩනගන්න බැහැ. මොකද මේ රජයේ නිලධාරීන් බුරුදු වෙනින් හොරරම් කරනකොට මේකට ගොඩනගින් සිහිනය. ඉතින් බස්නාහිර පළාත් සභාව බොහෝතරේ ඉන්නේ හොරු. විශාල මුදල් වංචාවක් කරන එක බස්නාහිර පළාත් සභාවේ ඉන්නේ. මට සාක්ෂි තියෙනවා පහෝගේ අවුරුදුනේ බස්නාහිර පළාත් ආදායම කොමසාරිස්වරයේ දැනුවත් කරපු හොරරම්. අමාත්‍ය ලේකම් ගැන කතා කරනවා ඔහුගේ ඔක්කුවට නිසි මුද්‍ර ගාස්තු ගන්න නැහැ. ලක්ෂ 5ක් 6ක් අරගෙන ඒක වහලා දානවා. ඉතින් මේ පළාත් සභාව තුල කරන හොරකම් ටික නවත්වන්න මේ රට හදන්නේ කොහොමද ප්‍රශ්නයක් තියෙනවා. මේ සම්ප්‍රකාර බද්ධතිය. අපි ගත්ත කොළඹ ගම්පහ කළුතර සම්ප්‍රකාර බද්ධතිය. අන්ත දූෂිතයි. මිනිස්සු පෙස්සම් ගන්න ඉවරයක් නැහැ. මොකද මේ ආණ්ඩුව කරලා කරන්නේ? මෙහෙම බලලා පැත්තකට දානවා. එයා ඉන්නේ එනළුම් බල්ල පැත්තකින් කියන්නේ විතරයි. ඉතින් මෙහෙම ආණ්ඩුකාරතුමාලා අපිට කෙහෙල් ගැසුලින් කපලා ගන්න පුළුවන්නේ. මේ රට සුසු මේ බස්සය පළස්ස වගේ මේ රටේ කොඳුනා රටේ. එතනින් ආණ්ඩුකාරතුමාට හැකියාවක් නැත්තෝ උවමනාවක් නැත්තා. මේ රට හැදීම සිහිනයක් පමණයි. බස්සය පළස්ස වගේ සම්පකර කොමසාරිස්තුමිය. සීලෝ වංචා වහර දානවා. ඔකට දානවා හොම්බගම තියෙනවා කොළඹ දිස්ත්‍රික් ගාමීය බැංකු සංගමය කියලා. හොම්බගම ප්‍රදේශයේ. මේක පාලනය කරන්නේ බස්නාහිර පළාත් සභාවයි. මේක කෙලින්ම යටත් වෙන්නේ බස්නාහිර පළාත් සම්පකර කොමසාරිස්තුමියට. පහුගිය අවුරුදු 5 බලන්න. රුපියල් ලක්ෂ 5 5 සහ ලක්ෂ 10 ලෝල්. නායකතුමා විශාල ප්‍රමාණයක් දෙනවා තමන්ගේ දේශපාලන හෙංචයියන්. මේ සාමාන්‍ය අධිකාරතුමා බස්නාහිර පළාත් සභාවට මේව වෙනවා මේවා ගෙවන්නේ නැහැ මේවට නඩු දාන්නේ කියලා. සම්පක කොමසාරිස්තුමිය මේ පැය ගහන ගම් ඉන්නේ. සාමාන්‍ය මිනිස්සෙක් ලංකාවේ මෙන් හරි එහෙම නැත්නම් මහජන බැංකුවෙන් හරි නැත්නම් ගාමික බැංකුවෙන් රුපියල් 10000ක් ගත්තොත් ගෙවන්නේ නැති හිතුවොත් ලියුම් කීයක් වෙනවද ගෙදරට? කී දෙනෙක් නඩු වෙන්න තියෙනවද? මේ දේශපාලන හෙංචයියෙ තියෙන නඩු දාන්නේ නැහැ. මේ ආණ්ඩුකාරතුමා දන්නේ නැහැ තමන්ට තියෙන්නේ මේ පරිපාලන පත්වීමක්. එයා හිතනවා දේශපාලන පක්ෂික සංවිධායක කෙනෙක් කියලා. මේක නිරෝල් වෙන්නේ නැතුව මේ බස්නාහිර පළාත හදන්නේ කොහොමද? විශාල ගැටලුවක් තියෙනවා. අපිට මේ මාධ්‍ය සහය ඕනේ. ඔබතුමාලා හදිස්සියෙන් මේ නිරෝල් වල ඉදිරිපත් කරන එක අපි සතුටු වෙනවා. මොකද අපිට වෙන හවුහරක් නැහැ. මම ගෞරවයෙන් හදිස්සියෙන් කියනවා මේ රට හදන්න පුළුවන් නීතිඥ මහතුන්ට ඔබතුමාලා 20000 මේ රාජ්‍ය ආයතනයේ දූෂණ රාජ්‍ය නිලධාරීන් 20000 නඩු 20000 දාන්නේ. මේකට ගෙදර යන්න බෑ. දරුවෝ අහනවා අම්මේ අම්මට අර මොකක් දාදින් නඩුව? තාත්තේ තාර මොකක් දාදින් නඩුව?
ඒක විතරයි බය. මේ රාජිනදානින් බය තමන් ගෙදර ඉන්න දරුවන්ට විතරයි. ලැජ්ජාවක් නැහැ.